අයිබෝවන් අපි අද රස නිවසින් ලුණුවිල සම්බෝලයක් හදන්න යන්නේ. මේ තියෙන ලුණුවිල හොඳට පිරිසිදු කරලා ගන්න, දළු වලින් කඩා ගන්න. ලුණුවිල කුඩා ළමයින්ගේ මොළේ වර්ධනයට ඒ වගේම ලේ පිරිසිදු කරන ඖෂධයක්. සම්බෝලයට අවශ්‍ය පමණ පොල්, දෙහි යුස මේස හැන්දක් පමණ, රතුළුන් ගෙඩි 5-6ක් හීනයට කපා ගන්න, අවු මිරිස් තරලක් ඒකත් හීනයට කපා ගන්න, දෙහි ලුණු රස අණුව, උම්බල කඩ මේස හැන්දක්